මේ මොහොතේ අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ආනාපාන සති භාවනාව. සියලු සංඝයා මේ දවස්වල ආනාපාන සති භාවනාව කමඨාණක් වශයෙන් ලබාගෙන ඒ කටයුතු වල නිරත වෙලා සිටින බැවින් අපි ගන්න හුස්ම රැල්ල අපේ කය තුලත් බාහිර පරිසරය තුලත් ඇති කරන ක්‍රියාදාමයක් බලපෑමක් ගැන දැන ගැනීම වඩා වැදගත්. එක භික්ෂුන් වහන්සේ නමක් පුද්ගලිකව මට ප්‍රකාශයක් කළා. අවසරයි ආචාර්යයන් වහන්සේ, භාවනා කරන කාලේ මට ටිකක් තරහා යනවා කියලා. භාවනාව තුළ ද්වේෂයේ පටිගය නිර්මාණය වෙන්න බෑ. කීයටවත් බෑ. එහෙම ධර්මතාවයක් ඒක තුළ නෑ. ඇයි ඒ? උස්ම රැල්ල විනාඩි 3ක් විතර යනකොට දන්නේම නැතුව බීටා වලින් ඇල්ෆා වලට එන්න පුළුවන් තත්ත්වය තියෙනවා. ගැමා වල තිබුණොත් විනාඩි 3ක් විතර යනකොට එයා බීටා තත්ත්වයටපත් වෙනවා. විසිරෙන සිතුවිල්ල 130ක් විනාඩි 3ක් ඇතුළත අඩු වෙන්න පුළුවන් හැකියාව ඒ 100ට ඒ සතියට තියෙනවයි කියන එක අද්දුටුවයි සත්‍යයි. අපේ ඇඟුම්බර අවස්ථා ද්වේෂය, පටිගය, වෛරය, ක්‍රෝධය, ඉරිසියාව මෙන්න මේ වගේ චරිත ස්වභාවයන්, සංවේගය, කලබලය මේ වගේ චරිත ස්වභාවයන් ගොඩාක් අපේ ඥාන වලින් අවදි වෙලා චරිතයක් බවට, ඇසිරීමක් බවට ක්‍රියාත්මක වෙන්නේ ගැමාවල බීටවල. ආනාපාන සති භාවනා යෝගියා උස්ම රැල්ල මත, නාස්තුඩ මත සිත පීඨවපු ගමම්ම එයාගේ චිත්ත වීතිවල වේගය එක මට්ටමකින් තව මට්ටමකට බහිනවා. දැන් අපට පැහැදිලිව පේනවා එනම් මන් තුල ආනාපාන සතියක් වෙලා නැහැ කියලා. තපස්වරු විදියට අපි අපේ ජීවිතයේ ආනාපාන සති භාවනාව භාවනා යෝගියෙක් විදියට, පුහුණුකරුවෙක් විදියට අපි වඩනකොට, පුරුදු කරනකොට අපි දැකපු දෙයක් තමයි පිංගලා නාඩිය, එම නැත්නම් සූර්ය නාඩිය ක්‍රියාත්මක වෙනකොට කයේ තේජෝ ස්වභාවය වැඩි. කයේ සෛලවල භ්‍රමණ වේගය වැඩි. ඒකට සාපේක්ෂව ප්‍රාණවල අණුවල භ්‍රමණ වේගය වැඩි වෙලා ඒ පීඩණයට, ඒ තරංගවලට සාපේක්ෂව හෝමෝන් ටික උනනවා. බලන්න සූර්ය නාඩියේ වැඩ කරන කට්ටිය හරිම කඩිසරයිනේ. ගොඩාක් පිඹිදිච්ච ස්වභාවයකින් යුක්තයි. පිබිදිලා ඉන්නේ කොයි වෙලෙන්. නැකිට ගම ටග්ගල හැමදේම කරනවා. අතන පොඩ්ඩක් මෙතන පොඩ්ඩක් වාඩි වෙලා නිදාගෙන හිටගෙන කල්පනා කරගෙන එහෙම නැහැ. එතකොට මේ සූර්ය නාඩිය එහෙම නැත්තම් පිංගලා නාසයෙන් දකුණු පැත්තෙන් උස්ම රැල්ල යනකොට ඒ උස්ම රැල්ලට සාපේක්ෂව මේ කයේ විශාල වෙනස් වීමක් ඇති වෙනවා. ද්වේෂය, රාගය, වෛරය, ක්‍රෝධය, පටිගය, සංවේගය, කලබලය මේ ඔක්කොම ටික අවදි වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. හොඳට මතක තියාගන්න,
හැකියාව තියෙනවා කියලා විතරයි කිව්වේ. අවදි වෙනවා කිව්වේ නෑ. ඇයි ඒ තරංගය තුල පවතින ධාරිතාවයේ අණුවල තියෙන භ්‍රමණ වේගයට අපේ DNA ඇතුලේ තැම්පත් වෙලා තියෙන ඥානවලට එවැනි බලපෑම් ඇති කරන්න අවදි කරන්න පුළුවන් හැකියාව තිබෙනවා. ඉඩා නාඩිය වැඩ කරනකොට ඉඩා නාඩියක් වැඩ කරනවා කියන්නේ මේ ඇල්පා කියන එක. හොඳට කල්පනා කරලා 100න් ඉඳලා මේක පරීක්ෂා කරලා බලන්න. පිංගලා නාඩිය වැඩ කරන අවස්ථාවේ කවුරු හරි කෙනෙක් අපිට බැන්නොත්, අපහාස කෙරුවොත්, තරවටු කෙරුවොත් තරහා යන ප්‍රතිශතය වැඩි. ගැටෙනවා. අපිත් එකට එක කියනවා. කට ගන්නවා. යටහත් වෙන්න කැමති නෑ, කලබල වෙනවා. මොනවාර එකක් කියනවා. එක්කෝ ඒ සංවේගය දරා ගන්න බැරුව කඳුළු සලලා හඬලා වැළපිලා හඬ හරි මොනවාරි කියාගෙන තමයි යන්නේ. ඇයි ඒ? එයාගේ පිංගලා නාඩිය වැඩ කරනකොට එයා තුළ නිර්මාණය වෙන මානසිකත්වය. ඉඩා වැඩ කරනකොට එයා කල්පනා කරන මාර වැඩේ මොනවාරි අවුලක් වුණා, ගැටලුවක් වුණා, වරදක් වුණා, දැන් ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. දැන් මේකට කොහොමද මුහුණ දෙන්නේ? මේ බනින කෙනාව කොහොමද මෙල්ල කරන්නේ? සමාවක් අරගෙන සේප්පෙමුද? තරවටු ආගෙන ඉඳලා නියතමානී වෙලා කීකර වෙලා ඉමින්සරේ ඇඟ බේරගමුද? වෙච්ච වැරද නිවැරදි කරන්න මම මොනවද කරන්න ඕනේ? වෙච්ච දේ වුණා, නැවත මේක නොවෙන්න මම කොයි විදියටද ඉන්න ඕනේ? මෙයාගේ සිත සංසුන් කරවන්න, මෙයාගේ කලබලකාරීත්වය මෙල්ල කරන්න මම මොනවද කරන්න ඕනේ? මෙන්න මේ විදිහේ කල්පනාවල් එයාගේ ඔළුවට එන්නේ. බලන්න නාඩි දෙක වෙනස් වෙනකොට එයාගේ චරිත ස්වභාවයන් දෙකක්. එතකොට අපේ මේ ඉඩා නාඩිය ඒ ගන්න උස්ම රැල්ල අපේ කයේ සෛලවල භ්‍රමණ වේගය, ප්‍රාණයේ භ්‍රමණ වේගය, ස්නායු වල ක්‍රියාකාරීත්වයට ඍජුවම බලපානවා. ඒ විතරක් නෙමෙයි, ඒකට අනුව තමයි හෝමෝන් ඔක්කොම ක්‍රියාත්මක වෙන්නේ. ආනාපාන සතිය භාවනා යෝගියෙක් දැන් හුස්ම රැල්ල පැත්තකින් තියමුකෝ, අපි පෙනාලු ටික පැත්තකින් තියමු, නායත් පැත්තකින් තියමු. සිතට එමුකෝ අපි අභිධර්මයට. දැන් සිතේ භ්‍රමණ වේගය නිසා අර මූදේ කැළඹිල්ලෙන් රැලි ඇති වෙනවා වාගේ චිත්ත වීති සිතුවිලි හට ගන්නවා. 100න් ඉන්න අර උලන් අඩු වෙනකොට මූදේ කැළඹිල්ල අඩු වෙලා නිශ්ශබ්ද වෙනවා වාගේ, කලපුව බවට පත් වෙනවා වාගේ සම්මා සතිය සතර ඉරියව්වෙන් 100 පවත්තන භාවනා යෝගියාට පුළුවන්කම තියෙනවා තමන්ගේ චිත්ත වීති වේගවත්ව යන එකේ වේගය අඩු කරන්න. වේගය අඩු වෙච්ච චිත්ත වීති වලට පුළුවන්කම තියෙනවා තමන්ගේ ධාරිතාව අඩු කරන්න. ධාරිතාව අඩු වෙච්ච චිත්ත වීති වලට පුළුවන්ලු චෛතසිකයක් විදියට, සිතවිල්ලක් විදියට, තරංගයක් විදියට නිර්මාණය නොවි සිතක් බවට පත් වෙලා ඉන්න. රැලි නැති මූද වාගේ. එනම් මේ සිත 100න් ඉන්න චිත්ත වීති අඩු වෙලා, කැළඹිල්ල අඩු වෙලා එයා ගොඩාක් සංසුන් තත්වයකට පත් වෙනවා. ඒ නිසා තමයි 100න් ඉන්න කෙනෙකුට ද්වේෂය ක්‍රියාත්මක වෙන්නේ නැහැ, රාගය ක්‍රියාත්මක වෙන්නේ නැහැ, ලෝභය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. අවදි උනත් ඒවා වලින් ආපදා නැහැ කියලා කියන්නේ. සීයෙන් ඉන්න කෙනා අල්ප මානසිකත්වයෙන් තමයි ඉන්නේ. 98%ක්ම අල්ප තමයි ඉන්නේ. තව තවත් අඩු වෙන්න තීට මැදට යන්නේ. තීටවල ආරම්භක තත්ත්වයටපත් වෙන්නත් පුළුවන්කම තියෙනවා.
රූප ගනුදෙනු කරන ප්‍රතිශතය, ශබ්ද ගනුදෙනු කරන ප්‍රතිශතය, වචන භාවිතා කරන ප්‍රතිශතය, කයේ ඉරියව් සංවරය මේක තුල තීට තත්වයට පවා පත් වෙන්න පුළුවන් සම්මා සතිය තියෙන කෙනෙකුට. ඇල්පා ආවා කියන්නෙම එයාගේ චන්ද්‍ර නාඩිය වැඩ කෙරුවත්, සූර්ය නාඩිය වැඩ කෙරුවත් එයාගේ ක්‍රියාකාරී ස්වභාවයන්, ප්‍රතිචාරයන්, ඇසිරීම ඔක්කොම ටික ඉඩා නාඩියට තමයි ගැලපෙන්නේ. එයා ඇසිරෙනකොටම හරි නිවිච්ච කෙනෙක්, තැම්පත් කෙනෙක්, පිළිවෙලට වැඩ කරන කෙනෙක්. චන්ද්‍ර නාඩියට ගැලපෙන චරිතයක්. බලන්න නාඩි වෙනස් වෙනකොට චරිත වෙනස් වෙනවා. සිතේ භ්‍රමණ වේගය අඩු වෙනකොටත් සමානම චරිතයක් නිර්මාණය වෙනවා. මේක දත්ත අවදිවීම කරන කොටගෙන ක්‍රියා කරන ක්‍රියාකාරී තත්ත්වයක් මිසක් මම නෙමෙයි, මගේ නෙමෙයි, මගේ ආත්මය නෙමෙයි. ආනාපාන සති භාවනා යෝගින් උස්ම රැල්ල මත සිත පීඨවලා ඉන්නකොට වැටෙන්නේ මොන පැත්තේ උස්ම රැල්ලද? ඒකට සාපේක්ෂව තමන්ගේ චරිතය මොකද්ද කියන එක තමන් තේරුම් ගන්න ඕනේ. ඒ චරිතයට සාපේක්ෂව තමන් තුළ අවදි වෙන්න පුළුවන් ඥානවල තත්ත්වයන් මොනවද? මොන වගේ තැම්පතද අවදි වෙන්න පුළුවන්? මම නිසා මටත් අනිත් අයටත් මොන වගේ කරදර වේදනා පීඩා යහපත් හොඳ දේවල් මොනවද වෙන්න පුළුවන්? මෙන්න මේ ටික දැන ගැනීම ගොඩාක් වැදගත්. රැලි කොහෙද තිබුණේ කියලා ඇහුවොත් අපි කියනවා මූදේ තිබුණයි කියලා. හැබැයි මූදෙන් රැලි ටික අපට අයින් කරන්න පුළුවන්ද? රැල්ලක් අරගෙන ඇවිල්ලා මේක මූදෙන් මතුවෙනකොට අරගත්ත රැල්ලක් කියලා අපට කියන්න පුළුවන්ද? ඒක මූදේ ස්වභාවය. චෛතසිකය කියන්නේ සිතේ ස්වභාවයක් මිසක් සිතේ ක්‍රියාකාරී තත්ත්වයක් මිසක් සිතේ න්‍යාෂ්ටියේ ගබඩා වෙලා තිබිච්ච තැම්පතුවක අවදිවීමක් මිසක් සිතේ න්‍යාෂ්ටියේ පීඩනය නිසා තැම්පතු තරංගයක් කොට එළියට විසිර යාමක් මිසක් සිතම නෙමෙයි. මූද රැල්ලක් දිහා බලලා අපි මූද කියලා කියන්නේ නැහනේ. ඒක රැලි. හැබැයි රැලි කියන්නේ මූදෙම ක්‍රියාකාරී ස්වභාවයක්. දැන් මම ලෝභය දැකලා, ද්වේෂය දැකලා, රාගය දැකලා කලබල වෙනවා. ඒ සිතුවිලි මෙල්ල කරගන්න උත්සාහ කරනවා. රැලි කොච්චර මෙල්ල කෙරුවත් රැලි මට නවත්තන්න බෑ සිත තියෙන තාක්කල්. නම් මේ සිත කියන ශක්ති විශේෂය නිරෝධ සමාපත්තියට රාහත් බෝධියට පත් වෙනකන් සිත ක්‍රියාකාරී ස්වභාවයෙන් නම් තියෙන්නේ. ඒ සිතට පුළුවන්කම තියෙනවා මේ වගේ දේශසාගත සිතුවිලි ලක්ෂ කෝටියක් නිර්මාණය කරන්න. මූද තියෙන තාක්කල් රැලි නවතින්නේ නැහැ. ආලෝක වර්ෂ බිලියනයක් විතර මූදෙන් රැලි එනවා. කොහොමද නවත්තන්නේ? මූද තියෙනවනේ, රැලි එනවා. අපිත් එහෙම තමයිලු. මා පොළවේ වැලි කැට වගේ ඉපදිලත් අදත් ඉපදිලා අපේ සිත නිරෝධයටපත් වෙලා නැති නිසා අදටත් සිතුවිලි ඉපදෙන තත්වෙන් තමයි පසු වෙන්නේ. චෛතසික නෙමෙයි අපි මෙල්ල කරන්න ඕනේ, සිත. චෛතසික නෙමෙයි අවබෝධ කරන්න ඕනේ, සිත. නිරෝධ කරන්න ඕනේ චෛතසික නෙමෙයි, සිත. සිත නිරෝධයට පත් කළාම නිරෝධයට පත් වෙච්ච සිතෙන් නිරෝධ සිතුවිලි අට ගන්නවා.
සිත අවබෝධයටපත් වුණාම අවබෝධයටපත් වෙච්ච චෛතසික ඒ අවබෝධයටපත් වෙච්ච සිතෙන් නිර්මාණය වෙනවා. සිත අසත්පුරුෂ වුණාම අසත්පුරුෂ වෙච්ච සිතෙන් අසත්පුරුෂ සිතුවිලි නිර්මාණය වෙනවා. මේක ධර්මතාවයක්. ආස්වාසය ප්‍රාස්වාසය අපේ ජීවයනේ. නතර කරලා බලන්නකො විනාඩියක් දෙකක් මොකද්ද වෙන්නේ කියලා. ජීවිතය ඉවරයි. හැබැයි උස්ම නවත්තලා අවුරුදු ගණන් වාසය කරන තාපසවරු ඉන්නවා කිව්වොත් පිළිගන්න ටිකක් අමාරුයි. නමුත් ඒක ඇත්ත. මේ කයට ජීවත් වීමේ අවශ්‍යතාවය මත ආහාරවල අවශ්‍යතාවය තියෙනවා. වතුරවල අවශ්‍යතාවය තියෙනවා. උස්ම රැල්ලේ වාතයේ අවශ්‍යතාවය තියෙනවා. විවේකයේ අවශ්‍යතාවයකුත් තියෙනවා. සිත කොච්චර තැම්පත් වෙනවද? එච්චර තැම්පත් වෙන සිත කයේ ශක්තිය පරිභෝජනයෙන් තොර වෙනවා. කයත් එක්ක ගනුදෙනු කරන්නේ නැතුව, කයේ ශක්තිය පරිභෝජනය කරන්නේ නැතුව සිත වාසය කරන්න පටන් ගන්නවා කියන්නේ අපේ ප්‍රාණය ගොඩාක් සමාධි වෙලා බාහිර ලෝකයක් එක්ක සම්බන්ධයෙන් බිඳිලා කයෙන් යැපෙන්නේ නැති තමන්ව තමන්ට පෝෂණය කරගන්න පුළුවන් ස්වයං පාලක එම නැත්නම් ස්වයංව ජීවත් වෙන්න පුළුවන් හැකියාවක් තියෙන පද්ධතියක් බවට පත් වෙනවා. එතකොට අපිට ආහාර පාන වලින් උස්ම රැල්ලෙන් ප්‍රාණය නඩත්තු කරන්න අවශ්‍යතාවයක් ඇති වෙන්නේ නැහැ. කාය සමාධි, චිත්ත සමාධි, ප්‍රාණ සමාධි කියන සමාධි ඔයාගත්තේ මෙන්න මේ ධර්මතාවයන් අවබෝධ කරලා. ඉස්සෙල්ලාම කය සමාධියටපත් කරනවා. ඊට පස්සේ සිත සමාධියටපත් කරනවා. ප්‍රාණය සමාධියටපත් කරනවා. දැන් ඒ සත්වයා ඩෙල්ටා වලත් දෙමේ ඩෙල්ටා වලටත් පල්ලෙහාට ගිහිල්ලා එයාගේ ශක්තිය විනාඩියට මෙච්චරයි කියලා තීරණය වෙච්ච සමීකරණය බිඳිලා අවුරුද්දකට මෙච්චරයි කියලා පොඩි ප්‍රමාණයක් තීරණය වෙනවා. ඒක සෛල වලින්ම අවශෝෂණය කරගන්නවා. එයාට මුකුත් කරන්න අවශ්‍ය නැහැ. උස්ම රැල්ල විනාඩි 3කට එක සැරයක් වැටෙනවා. විනාඩි 5කට එක සැරයක් වැටෙනවා. අදවත විනාඩියට තප්පර 60යි 72 වාරයක් පිම්බිලා ඇකිලිලා ස්පන්දනය වෙනවා. ඒ අදවත විනාඩි 3කට එක සැරයක් පොඩ්ඩක් ගැස්සෙනවා. මැරිලා නැහැ. හැබැයි ජීවතුන් අතර ඉන්නවයි කියලා අපිට විද්‍යාවෙන් ඔප්පු කරන්න බෑ. උපකරණ වලින් කියන්නේ මැරිලා කියලා. බලන්න මේ උස්ම රැල්ලට කොච්චර ලොකු දෙයක් මේ කයට කරන්න පුළුවන්ද කියලා. විද්‍යාව අභිබවාගෙන හිතා ගන්න බැරි දුරක් ගමන් කරන්න පුළුවන් කියාව තියෙනවා. ඒ උස්ම රැල්ල අද අපට දායාදයක් කොට ලැබිලා මේ කයේ සම්පතක් විදියට පීටලා ඒ උස්ම රැල්ල අවබෝධ කරගෙන ඒ උස්ම රැල්ල කරන කොටගෙන අපට අපේ කයත් විශ්වයත් අවබෝධ කර ගැනීමේ හැකියාව අපට ලැබිලා බුදුරජාණන් වහන්සේගේ ආනාපාන සති සූත්‍රය එච්චර වැදගත් වෙන්නේ ඒ නිසා. ආනාපාන සතිය නැත්තම් ශාසනයක් නැහැ, අපිත් නැහැ, ඔක්කොම මැරිලා. උස්ම රැල්ල කරන කොටගෙන සියලු සත්වයෝ ජීවත් වෙති.
ආහාරය උපයෝගී කරගෙන ජීවිතය නඩත්තු කරගෙන යති. ආහාර ඕනේ ජීවිතේ නඩත්තු කරන්න. හැබැයි ජීවත් වෙන්න උස්ම ඕනේ. උස්ම නැතුව මොකවත් කරන්න බෑ. ඒ උස්ම රැල්ල මත සිත පීඩවනකොට ඒ උස්ම රැල්ලේ ධාරිතාව අඩු වෙනකොට කය දිහා බලන්න. ආනාපාන සතිය තමයි කරන්නේ. නමුත් කය දිහා බැලුවට කායානුපස්සනාව පොඩ්ඩක් ස්පර්ශ වුණාට වරදක් නැහැ. උස්ම රැල්ලේ වේගය අඩු වෙනකොට කයේ ඇති වෙන වෙනස්කම් දිහා බලන්න. කයේ තියෙන වේදනාවල්, කැක්කුම් පීඩාවල් ටිකක් සෝදිසි කරලා බලන්න. උස්ම රැල්ල අඩු වෙනකොට ඒ වේගයේ ධාරිතාව අඩු වෙනකොට අට ගන්න චිත්ත වීති මානසික තත්වයන් විමසලා බලන්න. ඉඳලා හිටලා අපි මෙඩිකල් චෙකප් එකක් ගන්නවා වගේ පොඩි කායානුපස්සනා චෙකප් එකක් දා ගන්නවා. වේදනානුපස්සනා, ධම්මානුපස්සනා, චිත්තානුපස්සනා පොඩි චෙකප් එකක් දා ගන්නවා. මගේ උස්ම රැල්ල අඟල් 18ක් දිගට යනකොට මට හිතෙන සිතුවිලි මෙන්න මේ ආකාරයි. පොඩියට ලියලා තියා ගන්නවා report එක. උස්ම රැල්ල අඟල් 8යි යන්නේ. බලන්නකෝ දැන් අට ගන්න සිතුවිලි ඔක්කොම වෙනස් නේ. ඒ ටිකත් පොඩ්ඩක් ලියලා තියා ගන්නවා. උස්ම රැල්ල අඟල් 4යි යන්නේ. දැන් ආත්පසින්ම සිතුවිලි රටාව වෙනස්. ඒ කියන්නේ උස්ම රැල්ලට සාපේක්ෂව ඒක ගමන් කරන දුරට සාපේක්ෂව ඒකේ තියෙන ධාරිතාවට සාපේක්ෂව ප්‍රාණ අණුවල භ්‍රමණ වේගය චිත්ත වීති අට ගන්න ධාරිතාව අසාමාන්‍ය විදිහට වෙනස් වීම වලට බලපෑම් වලටපත් වෙනවා. මේක තේරුම් ගන්න බැරුව මේ බුද්ධ ශාසනය 2680ක් විතර ඇවිල්ලා අපි මේ සරල දේ තේරුම් ගන්න බැරුව අද තේරුම් ගත්තේ නැත්නම් අපි තරම් ලැජ්ජාවටපත් වෙන කෙනෙකුත් නැහැ. සියලු බැඳීම් වලින් නිදහස් වෙන්න පුළුවන් මානසික ශක්තිය ලැබිලා බෞද්ධකම ලැබිලා සම්බුද්ධ ශාසනයේ පැවිදිකමත් ලැබිලා පණිවිඩෙත් ඇයිලා. ඒක තමයි විශේෂම දේ. පණිවිඩෙත් ඇයිලා ඒක කරන්න ඕනේ කියන කැමැත්තත් ඇති වෙලා දැන් කෙරුවේ නැත්තම් ලැජ්ජාවේ පණ යනවා. සම්බුද්ධ ශාසනයේ ගෞරවය ඉවරයි. ඒ නිසා අකමැත්තෙන් වුණත් මේක කරන්නම ඕනේ. රාත් වෙන්නම ඕනේ. ගෙදර කට්ටියත් බලාගෙන ඉන්නවනේ. මහා පෞරුෂ සම්පන්නව රාත් වෙන්න ගිය කෙනා මොනවද කරන්නේ කියලා. ගෙවල් දොරවල් අත්හැරලා එනකොට රාත් වෙන්න යනවා කියලානේ ආවේ. පෙරදුනොත් ලැජ්ජාවේ පණ යන්නේ නැද්ද? කොහොමද අපේ සමාජයට මුණ දෙන්නේ? අපේ ගෞරවය කෙසේ වෙතත් ශාසනයේ ගෞරවයත් ඉවරයි. අපි පසුබෑවොත් අනිවාර්යයෙන් මේ ගමන යහ යුතුයි. එහෙනම් බුද්ධානුබුද්ධ ප්‍රතිපදාව තුළ, ධම්මානුධම්ම ප්‍රතිපදාව තුළ, සංඝානුසංඝ ප්‍රතිපදාව තුළ නිවැරදිව නිරත වෙන්න ඕනේ. ඒ මාර්ගයේ ඔස්සේ ගමන් කරන්න ඕනේ. ලොකු වගකීමක් අපට තියෙනවා අපේ නිරෝධ සමාපත්තිය පිළිබඳව. අපේ රාත් බෝධිය පිළිබඳව අපට විශාල වගකීමක් පැවරිලා නාස්තුඩ මත සිත පීඨා සිය පවතමු. උස්ම රැල්ල මත සිත පීඨා සිය පවතමු. ආස්වාසය ප්‍රාස්වාසය මත සිත පීඨා සිය පවතමු. මේ කියන හැම ආනාපාන සති කමඨාන තුලම අරමුණක් තීරණය වෙලා තියෙනවා. සිතේ ඒකාග්‍රතාවය එක අරමුණක පවත්වීම සම්බන්ධ අරමුණ තියෙන්නේ නාස්තුඩ මත සිත පීඨා සිය පවත්තන එකේ. සතර ඉරියව්වේ මට සිය පවත්වන්න ඕනේ. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සම්මා සතිය බවට මටපත් වෙන්න ඕනේ. එහෙනම් උස්ම රැල්ල මත සිත පීඨවලා සිය පවත්වන්න. උස්ම රැල්ල මත
ආස්වාස ප්‍රාස්වාස මොකවත් නැහැ. නිකන් හුස්ම රැල්ල දිහා බලන් ඉන්නවා. 100 විතරමයි දිනු වෙන්නේ. සතර ඉරියව්වේ 100න් ඉන්න පුළුවන් හැකියාව අපට ලැබෙනවා. ආනාපාන සතිය මොන විදියටද භාවිතා කරන්නේ? ඒකට අදාළ ඥාන අවදි වෙලා ඒ හැකියාවල් අපේ චරිතයේ බවට ජීවිතයේ බවට පත් වෙනවා. මෙන්න මේ කාරණය පුරුදු පුහුණු කරන්න. අද ආර්ය දවසක් අපේ ආර්ය කටයුතු වල නිරත වෙලා අපි කවුද කියන එක අපිවත් තාම දන්නේ නැහැ. එතකොට කොහොමද අපි අනිත් අයට කියන්නේ? ඉස්සෙල්ලාම මම කවුද මොන වගේ කෙනෙක්ද? මගේ ආත්මය මම නෙමෙයි නම් එහෙනම් මොකද්ද මේක කියන එක මම තේරුම් ගන්න එපාය. එහෙනම් ඉස්සෙල්ලාම අපි අපේ හුස්ම රැල්ල තේරුම් ගන්නමු. ඒ හුස්ම රැල්ල කරනකොටගෙන මේ බඹයක් විතර උස තියෙන මේ කයේ ක්‍රියාදාමය තේරුම් ගමු. ඒ ක්‍රියාදාමය තුල විශ්වයට තියෙන පංච භූත වලට තියෙන සම්බන්ධය තේරුම් ගමු. ඒ සියලු සම්බන්ධකම් බැඳීම් බිඳ දමලා මේ ශක්තිය මේ විශ්වය නිදහස් කරලා දාමු. ලොකු වගකීමක් අපට තියෙනවා. ලොකු කාර්යයක් බාරකාරත්වයක් අපට පැවරලා තියෙනවා. පුරුදු පුහුණු කරන්න. මේ බඹයක් විතර උස තියෙන කය කරනකොටගෙන මුළු විශ්වයම අවබෝධ කරගෙන නිදහස් කර ගැනීමේ සුදුසුකම ලබන්න. ත්වන් සරණයි.